අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්න බලමු අද දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොන වගේද කියලා. අද දිනේ 2023 අගෝස්තු 11 වෙනිදා සිකුරාදා දවස අද දවසේ තොරතුරු ගණනාවක් තියෙනවා ෂෙයා කරන්න. ඒ වගේම අලුත් නිවුස් ගණනාවක් තියෙනවා රිලීස් වෙන්න. ඉතින් මේ සියල්ල ෂෙයා කරමු. වීඩියෝස් හොප්ෆුලි වට වීඩියෝස් 3ක් ලැබෙවි. වීඩියෝස් වලට ලයික් කරන්න, සුපුරුදු විදියට channel එක subscribe කරන්න. විශේෂයෙන්ම කාරණාව තමයි Twitter page එක සම්බන්ධයෙන් මතක් කිරීමක් කරන්න ඕනේ. මේකේ link එක තියෙනවා YouTube video description box එකේ. එතනින් සම්බන්ධ වෙන්න පුළුවන්. Twitter එකේ මම ඊයේ පෙරේද මතක් කරා මේකේ අපි සතියකට වතාවක් දෙවතාවක් swing trading opportunity එකක් share කරනවා මම. ඉතින් ඒ exposure එක වර ගන්න පුළුවන් මේ page එකට සම්බන්ධ වෙලා ඉන්නවා නම් මේ වෙනකොට 3473ක් මේ මොහොත වෙනකොට සම්බන්ධ වෙලා ඉන්නවා. ඉතින් සම්බන්ධ වෙන්න ඔයත් මේ වෙනකොටත් සම්බන්ධ වෙලා නැත්නම් අපේ Twitter page එකට පහළ තියෙන link එකෙන් ඇවිත් day trader කෙනෙක්ගේ real life එක මොන වගේ emotional roller coaster එකක් හරහාද day trader කෙනෙක් යන්නේ කියන එකේ real experience එක ගන්න ඕන නම් එන්න Patreon එකට. මේක අපි trades win කරනවා, trades loss වෙනවා. මේ සියල්ල හරහා අපි සමස්තය overall picture එක green තියාගන්න උත්සාහ කරනවා හැම මාසෙම. ඉතින් මේ experience එක real time ගන්න ඔයාලට පුළුවන් Patreon එකට සම්බන්ධ වෙන්න. link එක තියෙනවා YouTube video description box එකේ. මේ හරහා ඇවිත් අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවනි. ලෝකයේ හිටපු ශ්‍රේෂ්ඨතම stock trader විදියට අදටත් ඇඳින් වෙන ජෙසි ලිවමෝ කිව්වා මෙන්න මේක තවත් මතක් කරගමු අපි crypto update එකට යමු. A man must know himself thoroughly if he is going to make good job out of trading. ඒ කියන්නේ trading business එකේ සාර්ථක වෙන්න නම් තමන් අනිත් සියලු දේවල් දැනගන්නවට වඩා තමන්ව දැන ගැනීම වැදගත් කියන එක තමයි ජෙසි ලිවම highlight කරන්නේ. ඒකට හේතුව මේක සම්පූර්ණයෙන්ම psychological game එකක්. ඒ ඔස්සේ දැනුම දියුණු කරගන්න මම දන්න දේ share කරන්න මේ community එක හරහා මම උත්සාහ කරනවා. ඉතින් මේක global community එකක් විදියට grow වෙනවා. interest rate සම්බන්ධ වෙන්න පුළුවන්. වගේම swing trading වලට interested නම් ඔයාලට සම්බන්ධ වෙන්න අවශ්‍ය යටම tier එක නෙමෙයි ඊට උඩ tier එකට ඒ tier එකට swing trading opportunities share වෙනවා. ඊයේ දවස අති විශේෂ දවසක් market එකට jobless claims numbers වගේම CPI inflation numbers market එක release වුණා. මේ තියෙන headline inflation එක ඇවිත් නැවතුණා තන 3.2 මේ black line එක core inflation එක 4.7 මේ chart එක බලුවා නම් පේනවා core CPI එකේ monthly උච්චාවචනය මේ වෙනකොට trending downwards නමුත් trending downwards very slowly. ඒ නිසාම මේ වාර්තාවේ කියනවා 3 reasons why investors should be cautious about July is very encouraging. මේ ජූලි මාසේ ඊයේ දවසේ ආපු report එක very encouraging market එකට. නමුත් market එක මේක තාම සතුටින් වැළඳගත්තා. නමුත් ඒකම market එක ඊයේ market time එකේ second session එක වෙනකොට මේ සම්බන්ධයෙන් නැවත worry වෙන්න ගත්ත බව පේන්න තිබ්බා. FHN Financial will componol කියන analyst කියනවා මේක සම්බන්ධයෙන් worry වෙන කාරණා තුනක් තියෙනවා. එකක් තමයි core CPI එක තාමත් 4.7 තියෙන. ඒකට Federal Reserve එක මේක 2% ගේන්න හදන උත්සාහය තාමත් මේක දෙගුණයකටත් වඩා core CPI එක වැඩි. ඒ නිසා මේක සතුටු වෙන්න අවශ්‍ය තරම් level එකක් නෙවෙයි. ඒ වගේම නැවත ඉහළ යන energy prices, rising energy prices තවත් concern එකක්. පැහැදිලිවම energy price වැඩිනකොට headline inflation එකට දැවන්ත බලපෑමක් කරනවා. ඒ වගේම දන්නවා inflation එක බලද්දී අපි CPI මේ release වෙච්ච තොරතුරු වගේම තව inflation number එකක් බලනවා PCE numbers කියලා. ඉතින් CPI numbers drop වුණත් PCE numbers බැලුවොත් PCE numbers මේ වෙනකොට තාමත් තියෙන higher number එකක. මේ තියෙන core PCE inflation එක බැලුවොත් තාමත් ඒක 4.1 වල. ඒ කියන්නේ දෙගුණයකටත් වඩා එන්න අවශ්‍ය limit එක වගේ දෙගුණයකටත් වඩා අඩුයි. වගේ මේකේ drop එක ඊටාම slow drop එකක්. ඉතින් මේවා තමයි market එකට තියෙන worries. සහ ජූනි මාසේ 3% තිබ්බ එක ඊයේ නැවත 3.2 දක්වා ඉහළ ගිය එක මේ පේනවා මේ slight blip එක. මේ සියල්ල නැවත market එකට concern එකක් බව පේන්න තියෙනවා. ඉතින් Bitcoin price එක අපි බලුවොත් Binance එකේ මේ තින්නේ Bitcoin daily අද දවසේ candle එක යන්තම් හැදී නොහැදී එමින් තියෙනවා. 29500 තමයි තාම price එක තියෙන්නේ.
hopefully මේ පෞගේ දවස්වල මේ bearish engulfing candle එකක් price එක පහළට push වෙනවා නැවත bearish engulfing එකක් price එක 28500ට push වුණා නැවත bearish engulfing candle එකක් හැබැයි support එක උඩ නිසා ඒක bearish engulfing විදියට ගන්නේ නැහැ නමුත් price එක slightly lower වෙලා මේ වෙනකොට recover වෙන්න උත්සාහ කරමින් ඉන්නවා. hopefully මේ අවසාන රතු doji දෙකට උඩින් මේ දැන් create වෙන price එක නැත්තම් candle එක bounce වීමේ අවස්ථාවක් ගොඩක් දුරට තියෙන බව පේන තියෙනවා. ඒක නිසා overall තාමත් bitcoin යන්නේ sideways move එකක. ඔය සියල්ල අතරේ අනිත් වැදගත්ම කාරණාව තමයි අද සිකුරාදා දවසේ අද තවත් වැදගත් තොරතුරක් එන්න තියෙනවා. ඒක තමයි farmers ලගේ inflation එක නැත්තම් producers price index කියන එක. ඒකට කියන්නේ PPI කියන නම්බර එක. මේකත් වැදගත් නම්බර එකක්. මේ තොරතුරු අද දවසේ රිලීස් වෙන්නේ නියමිතයි උදේ 8:30ට. Glassnode මේ chart එක බලන්න bitcoin සම්බන්ධ දාපු අලුත්ම update එක long term සහ short term holder difference එක price එක slowly bitcoin recover වෙමින් තියෙනකොට 15500 සිට උඩට මේ blue line එකේ පෙන්වන්නේ long term holder supply එක bitcoin මේක record එකක් තියලා තියෙනවා මේ වෙනකොට 14.59 million hold කරන්නේ total circulating supply එකෙන් long term holders ලබවත් මේ red patch එක blue patch එකෙන් red patch එක බැලුවොත් තින් වට පේනවා පැහැදිලි drop එකක් මේ red line එක පහළට drop වෙනවා ඇවිල්ලා short term holders ලගේ holding එක drop වෙන අතරේ long term holders ලගේ holding එක grow වෙනවා මේක කොච්චර grow වුණාද කිව්වොත් මේ වෙනකොට bitcoin total circulating supply එකෙන් 75% ම hold කරන් ඉන්නේ long term holders la විසින්. ඉතින් price එක යම් ප්‍රමාණයකට correction එකකට ගියත් benchmark එක විදිහට bitcoin price එක certain price එකක් hold කරන් ඉන්නවා. ඒකට හේතුව මේ සියලු මිලියන මේ වෙනකොට mine කරලා තියෙන 19කට ආසන්න අධික ප්‍රමාණයෙන් 70%ම hold කරන් ඉන්නේ long term holders la buyers la මේගොල්ලෝ අරන් තියන්නේ අද හෙට 30000න් 35000න් විකුණන්න නොවන බව පැහැදිලිව පේනවා. මේ තින්නේ 4 hour chart එකේ මේ consolidation break එකක් ගන්න යන්තමින් bitcoin සූදානම් වෙමින් තියෙන බව පේනවා මේ මොහොතේ. ඒත් තව විනාඩි 21කින් release වෙන්න තියෙන PPI numbers නිසා දෝ market එක sideways මේ 0.36 down බව පේනවා. overall market cap එක 1.17 trillion news එක release වුණාට පස්සේ markets move වෙන ගනිවි ඒ tech මේ වෙනකොට markets හරි ඇල්මරුණ ස්වභාවයක් මේ candles ගණනාවම sideways යන බව පේන්න තියෙනවා. overall market එක බැලුවොත් මේ මොහොතේ අද දවසේ මේ පේන්නේ අද දවසේ green වගේම red altcoins ඉන්නවා. මේ පැය බැලුවොත් මේ පැය යන්තම් price එක අර bitcoin recover වෙනවත් එක්කම altcoin සුළු recover වීමකට යමින් තියෙනවා. හැබැයි major moves පෙන්වන එකක්වත් නැහැ. උපරිම 2% වගේ තමයි සමහර Casper Rooney වගේ පම්ප් වෙලා තියෙන්නේ. මෙතිනේ XRP chart එක මේක Binance chart එක කරපෙන් daily 7.63.37 බව පෙන්වනවා XRP price එක. XRP පෙන්වන අතරම හේතු උනේ XRP සම්බන්ධ තොරතුරක් තියෙනවා මේක තරමක් අමුතු තොරතුරක්. ඒක තමයි Gemini exchange එක රිලීස් කරා XRP. ඒ රිලීස් කිරීමත් එක්ක lower liquidity levels වල තිබ්බා XRP. මේ lower liquidity levels වල XRP trade වීම හේතුවෙන් එක සැනින් තප්පර කීපයකට XRP token price එක $1.50 දක්වා ඉහළ ගිය බව සඳහන් වෙනවා. ඒකම market cap එක trillions of dollars වලට ඉහළ ගිය බව වාර්තා වෙනවා. නමුත් සැනින් ඊට පස්සේ අනිකුත් exchanges වල spot price එක දක්වා මේක parity එකට නැත්නම් අනිත් prices වලට සාපේක්ෂව ඒ levels වලට reach කරපු බව සඳහන් වෙනවා. XRP liquidity levels කොච්චර Gemini එකේ liquidity කොච්චර අඩුද කිව්වොත් $37,000ක order එකක් දැම්ම නම් XRP වලට Gemini එකේ price එක 2% වලින් move කිරීමේ හැකියාව තියෙන බව සඳහන් වෙනවා. නමුත් එවැනි percentage එකකින් price එක move කරන්න Binance එකේ නම් $2.2 million වත් at least අවශ්‍ය බව තමයි සඳහන් වෙන්නේ.
ඒ කෙසේ වෙතත් ප්‍රශ්නේ මේ වෙනකොට නිරාකරණය වෙලා තිනවා. ප්‍රයිස් එක දැන් Binance එකේ පෙන්වනවා 7.63 හෝල්ඩ් වෙලා තියෙන බව. තවතරතුරු ගොඩක් තියෙනවා ෂෙයා කරන්න. ඉතින් එන්න අනිත් වීඩියෝ එකට ඉතුරු තොරතුරු ටික බලමු.